සාදරයෙන් පිළිගන්නවා දාසිත් බ්‍රෝ YouTube channel එකකින් ගෙන යන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි මේ වීඩියෝ එකත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ කම්පියුටර් එකට Windows 11 iOS ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් ඔක්තෝබර් 5 වෙනිදාන් පස්සේ අපිට Microsoft official website එකෙන් iOS ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේක අපිට iOS ෆයිල් එක රිලීස් වුණේ හරියටම කිව්වොත් Windows 11 announce කරාට පස්සේ මාස කිහිපයකට පස්සේ අපිට දැන් පුළුවන් Windows 11 පාවිච්චි කරලා බලන්න. නමුත් අපිට බලා ගන්න පුළුවන් වුණා Windows 11 leak වෙච්ච iOS ෆයිල් එකක්. ඉතින් ගොඩක් අය ඒ iOS ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා එයාලගේ කම්පියුටර් වලට දාලා try කරා කොහොමද මේක කියලා. ඊට පස්සේ අපිට හම්බුණා මේකෙදී beta versions වගේ දේවලුත් අපිට මේ Windows 11 Microsoft එකෙන් අපිට try කරලා බලන්න පුළුවන් වුණා. ඉතින් අපි දැන් බලමු කොහොමද Windows 11 වගේ කම්පියුටර් එකට දාගන්නේ. ඒ කියන්නේ iOS ෆයිල් එක වගේ කම්පියුටර් එකට දාගන්න කියලා. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක යන කලින් අමතක නොකර අනිවාර්යෙන්ම දාසිත් බ්‍රෝ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාගේ යාළුවන්ට බලා ගන්න share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් පල්ලෙහායෙන් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම ඉස්සෙල්ලා කිව්ව විදිහටම ඔයාලට කරන්න තියෙන්නේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන Windows 11 කියලා Windows 11 download කියලා සර්ච් කරන්න. ඒ ආසය ඔයාලට මෙතන පේනවා උඩින්ම තියෙන download Windows 11 OS Microsoft කියන වෙබ්සයිට් එක. ඒ කියන්නේ official Microsoft වෙබ්සයිට් එක. ඉතින් එතනට ගියාට පස්සේ ඔයාලට මෙතන පේනවා මේ විදිහට පල්ලෙහාට ගියාසේ create Windows 11 installation media කියන option එක. ඉතින් එතන යටින් තියෙන download now කියන එක ඉදුවට පස්සේ ඔයාලට media creation tool එක download කරගන්න පුළුවන්. ඒ වගේ මම කිව්ව අනිත් option එක තමයි download Windows 11 iOS file එක direct download කරගන්න එක. ඉතින් එතනදී ඔයාලට පල්ලෙහා තියෙනවා අනිත් option එක මෙන්න මේ විදිහට. ඉතින් එතන තියෙන download click කරලා ඔයාලට එතන තියෙන option ටික fill කරලා ඔයාලට direct download කරන්න පුළුවන්. ඉතින් මම එහෙම කරන්න යන්නේ නැහැ. media creation tool එක හරහා තමයි මම iOS file එකක් create කරගන්නේ. ඉතින් මම ඊට පස්සේ මේ iOS ෆයිල් එක ඕපන් කරගන්නවා ඩබල් ක්ලික් කරලා. ඊට පස්සේ ඉතින් මේ විදිහට ටිකක් වෙලා ගියාට පස්සේ ඕපන් වෙනවා. ඉතින් ඊට පස්සේ වෙන්නේ getting a few things ready කියන option එක load වෙනවා. ඉතින් මේ විදිහට load වෙනවා ටික වෙලාවක්. ඉතින් අපි එතකම් බලන් යනවා. ඉතින් මෙතනදී ඔයාගේ internet connection එක හා ඔයාගේ computer එකේ requirements අනුව තමයි වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙනවා ඇග්‍රීමන්ට් එකකට accept වෙන්න. ඉතින් මම විදිහට accept දුන්නා. ඉතින් ඊට පස්සේ ආයේ few things ready කියලා එනවා. ඉතින් මෙතනදී තමයි ගොඩක්ම වෙලා යන්නේ. ඉතින් ඔයාලට දැන් ඉඳන් පේනවා ඇති වීඩියෝ එක fast forward. ඉතින් ඇත්තටම කිව්වා මේකේ සමහරට ඔයාලට විනාඩි 30ක් පැයක් වගේ යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට language and edition එක තෝරන්න තියෙනවා. ඉතින් මම ඔයාලට පුළුවන් මේකේ default ටික දාගන්න. නමුත් ඔයාලට language එක වගේ දේවල් වෙනස් කරන්න නම් මේ ටික එක අයින් කරලා download කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ Windows media මොන media එකද කියලා choose කරන්න ඕනේ. ඉතින් මම iOS file එක select කරනවා. මම මේ අවස්ථාවේදී USB flash drive එකට කෙලින්ම media iOS file එක දාගන්න යන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ next දුන්නාට පස්සේ ඔයාලට path එකක් තෝරන්න වෙනවා Windows 11 save වෙන්න. ඉතින් ඔයාලට එතනදී කැමති path එකක් දෙන්න පුළුවන්. ඉතින් මම දැන් Windows ඊළ පස්සේ තියෙනවාට මෙන්න මේ විදිහට Windows downloading Windows 11 කියන option එක. ඉතින් මෙතනදී තමයි ගොඩක්ම වෙලා යන්නේ. ඉතින් ඊට පස්සේ අපිට ඒ download වුණාට පස්සේ මේ download එක verify කරගන්න. ඉතින් මේකට අර download වෙනවට වඩා වේගයෙන් මේක නම් fill වෙනවා. හරි ඉතින් ඊට පස්සේ අපිට කෙලින්ම
DVD එකකට මේක බර්න් කරන්න පුළුවන්. නමුත් එහෙම කරන්න නැහැ. ඉතින් මම finish දීලා ඒකෙන් leave වෙනවා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති අපේ Windows 11 iOS file එක. ඉතින් මේකේ size එක 4.16 GB. ඉතින් මේක ලොකු ෆයිල් එකක්. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක පෙන් එකකට බූට් කරගන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේ දානවා කොහොමද Windows 11 download කරගන්න කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේ දාන්නම් කොහොමද Windows 11 ඔයාගේ පරණ කම්පියුටර් එකකට එහෙම නැත්නම් මේ Windows 11 වලට අවශ්‍ය system requirements නැති කම්පියුටර් එකකට Windows 11 දාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොටත් බලා ගන්න අනිවාර්යෙන්ම share කරන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙනවා.